අයුබෝවන් හැමෝටම ඔන්න මං අද කියලා දෙනවා මගේ විදිහට කොහොමද ඉක්මනින් පොඩ් බිරියානි එකක් හදාගන්න කියලා. එහෙනම් එන්නකෝ. මුලින්ම මම බිරියානි මික්ස්චර් පවුඩර් එක හදාගන්න ලෑස්ති. ඒකට මං කරදමුංගු කුරුදු එනසල් වසාවාසි මේ ඔක්කොම අරගෙන කබලි බැඳලා කුඩු කරලා හදාගන්නවා පවුඩර් එක. එහෙම නැත්නම් බිරියානි පවුඩර් එක උනත් ඔයාලට කඩෙන් ගන්න පුළුවන්. මේ තියෙන්නේ හදාගත්ත බිරියානි පවුඩර් එක. දැන් මම මේ මික්ස්චර් එකෙන් තේ හැඳි එකක්, මිරිස් කුඩු තේ හැඳි එකක්, කහ තේ හැඳි එකක්, තුන පහ කුඩු තේ හැඳි එකක් වගේම ගම්මිරිස් කුඩු තේ හැඳි එකක් අරගෙන මේ ටික මිශ්‍ර කරගෙන ඒ හදාගන්න පවුඩර් එකෙන් භාගයක් චිකන් ග්‍රෑම් 400කට දාලා අතින් හොඳට මිශ්‍ර කරගන්නවා. දැන් මේකට ලුණු තේ හැඳි එකක් එකතු කරලා නැවතත් මිශ්‍ර කරගන්නවා. මේ පොට් බිරියානි එක හදාගන්නේ මම මැටි හට්ටියක. හට්ටිය ලිපේ තියලා ඒකට තෙල් මේස හැඳි 3ක් එකතු කරගෙන තලාගත්තු ඉඟුරු සුදුලුණු දාලා මේ ටික ටෙම්පරාදු කරගන්නවා. දැන් චිකන් ටික මේ විදියට දාගෙන විනාඩි 10ක් වගේ කාලයක් වහලා පිස ගන්නවා. ඒ අතරේ මම බෙල් පෙපර්ස් ගෙඩි දෙකක් වගේ අරගෙන කෑලි කපා ගන්නවා. ඒ වගේම බීලුණුත් කුඩා කෑලි වලට කපාගෙන කරපිංචත් එකතු කරගන්නවා. දැන් මම හාල් කප් 2.5ක් අරගන්නවා. කීරි සම්ම තමයි මේ බිරියානි එක හදන්න මං අද යොදාගන්නේ. ඔන්න දැන් විනාඩි 10කට විතර පස්සේ මම මේ චිකන් කෑලි ටික එකින් එක අයින් කරගන්නවා. ඒ ඉතිරි වන තෙල් එකට සුදුලුණු ලුණු බෙල් පෙපර්ස් එකතු කරලා මේ ටික හොඳට ටෙම්පරාදු කරගන්නවා. චිකන් එකේ තියෙන තෙල් ටික මදි නම් ඔයාලා තව තෙල් මේස හැන්දක් වගේ එකතු කරගන්න. දැන් මම මුලින් හදාගෙන ඉතුරු කරගත්තු 3-5 මිශ්‍රණය මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ මේක ආයෙමත් ටිකක් ටෙම්පරාදු කරගෙන හාල් ටික එකතු කරගන්නවා. හාල් එකතු කරලා වතුර කප් එකෙන් 3ක් එකතු කරලා ලුණු තේ හැඳි භාගයක් දාගෙන චිකන් කෑලි ටිකත් බත් එක උඩින් තියලා කෙසෙල් කොලයකින් හොඳට කවර් කරගන්නවා. මම මේ විදිහට පොඩි නූලකින් හට්ටිය වටේම බැඳගෙන තවත් පියනක් උඩින් තද කරලා හොඳට වහ ගන්නවා මේක. පැය භාගයක් විනාඩි 40ක් වගේ කාලයක් ඇතුළත ගොඩක් අඩු ගින්දරේ මේ බිරියානි එක තැම්බෙන්න තියෙනවා. ඔන්න දැන් පැය භාගයකට විතර පස්සේ බිරියානි එක හොඳට හැදිලා තියෙනවා. ඉතින් ඔන්න ගෙදර තියෙන හට්ටියක පොට් බිරියානි එකක් ඉක්මනින්ම රසවත් විදිහට හදාගන්න විදිහ මං අද කියලා දුන්නා. මේ වීඩියෝ එකට කැමති නම් channel එක subscribe කරලා වීඩියෝ එකත් share කරන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්.